friends, we are going to start our simple lesson. ඉතින් සුපුරුදු පරිදි අදත් අපි ඇවිල්ලා තියෙනවා slow motion Sri Lankan කියන YouTube එක ඔස්සේ ඔයගලන්ට සරලව කොහොමද ඉංග්‍රීසි ඉගෙන ගන්න කියලා දෙන්න විනාඩි 10ක් ඇතුළත. හරි? ඉතින් අපි ලොකු කතාවලට යන්න නැතුව start කරමු ඔයගලන්ට දැනුම ටිකක් ටක් ගාලා ගන්න. right. අපි start කරමු. මේ විනාඩි 10 අපි start කරා. අපි බලමු අද මොකද්ද තියෙන lesson එක කියලා ඔයගොල්ලෝ දන්නවා. board එක දැකපු ගමන්ම simple present tense සරල වර්තමාන කාලය. right. අපි බලමු සරල වර්තමාන කාලය අද අපි කතා කරන්නේ negative. මම හිතනවා ඔයගොල්ලෝ කලින් lessons දෙකම බලන්න ඇති. සාමාන්‍යයෙන් අපි lessons එකක් කියන්නේ tense එකක් ගත්තාම ඒ tense එකේ forms හතරක් ගැන කතා කරනවා. idea එකක් නැත්නම් ඒ idea එක ගන්න මීට කලින් lessons දෙකක් විදිහට තමයි අපි එක ගෙනාවේ. මුලින්ම අපි කළා simple present tense එකේ යථාර්ථය. ඊට පස්සේ ඒකේ ප්‍රශ්නාර්ථය අපි හැදුවා. අද ගේනවා නැතාර්ථය. ඊට පස්සේ අපි ගේනවා නැතාර්ථයේ ප්‍රශ්නාර්ථය. ඔයගලන්ට ඔළුවට ගන්න කවුරු නෝට් එකක් මේක හදා ගන්නවා නම් එයාට මේක මේ forms හතර පිළිවෙලට තියාගන්න පුළුවන්. හරිද? මම ඒක පොඩ්ඩක් පැහැදිලි කරන්නම් ඔයගලන්ට. සාමාන්‍යයෙන් දැන් අපි කියනවා මෙහෙම. I go. මම යනවා. යථාර්ථය. මම යනවද ප්‍රශ්නාර්ථය කරන do does තමයි අපි සරල වර්තමානයේදී ගන්නෙ. right. එතකොට do I go? may I do I go? මම යනවද? ඊට පස්සේ කියනවා අද කතා කරන්න ළමයි මෙන්න මේ ගැන I don't go. මම එහෙ යන්නේ නැහැ. මම එහෙ යන්නේ නැද්ද? ඔන්න forms හතර. idea එකක් ගන්න මම මේක මෙහෙම ලියුවේ. don't I go. මම අර්ථයෙන් මේ I ඕනම තැනක ලියනකොට capital ලිවිය යුතුමයි. වාක්‍ය මුලට අනිවාර්යයෙන්ම capital letter එකක්, capital අකුරක් ලියන්න ඕනේ. ඔන්න idea එකක් ගන්න ඇති කියලා මම හිතනවා මේක පිළිවෙලකට ලස්සනට මේක ඔයගලන්ගේ දැනුම polish කරගන්න ගමන්ම අපි බලමු අද අපි කතා කරන්නේ මොකද්ද කියලා. අපි දැන් structure එක ලියමු මුලින්ම. අද subject මුලින්ම. subject ඊට පස්සේ අපි subject කියන එක කෙටියෙන් ටිකක් ලියමු. right. subject ඊට පස්සේ do or does ඒක වචන බහුවචන භේදයක් තියෙනවා මේකෙදි. අපි ඉංග්‍රීසි භාෂාවේ ඒක වචන බහුවචන භේදය කියලා කියන්නේ කරන කෙනා ඉන්නවනේ. ඒ කරන කෙනා ඒක වචනයි නම් කරන කෙනා බහුවචනයි නම් වෙන වෙනම දානවා. කරන කෙනා බහුවචනයි නම් do දානවා. එහෙම නැත්නම් ඒක වචනයි නම් does කියන එක දානවා. මුල් පාඩම් වල මම ඒක I we you they she he it එහෙම කියලා ඒක separate කළාම ඔයගලන්ට පෙන්නලා තියෙනවා මේ අය බහුවචන මේ අය ඒක වචන කියලා. එතකොට ඒ වගේම ඔයගලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. මම අර නිතරම කියන්නේ හැම ලෙසන් එකේදීම. එතකොට අර අපිට ටිකක් ටයිම් එක වේස්ට් වෙනව නේද? මේකෙත් දෙයක් ඉගෙන ගන්න පුළුවන් නිසා. ඊට පස්සේ අද නෙගටිව් නිසා අපි දානවා not. okay? not. ඊට පස්සේ verb එක ඊට පස්සේ තමයි rest. එහෙම නැත්නම් object ඔය තියෙන place එක time එක ඉතිරි ඒවා පස්සට අපිට ලියා ගන්න පුළුවන්. right. එහෙනම් ඔයගොල්ලෝ මේක ලියා ගන්න හරි ඔළුවට දා ගන්න හරි ඇති කියලා හිතනවා. අපි යමු වාක්‍ය ගොඩනගා ගන්න. ලේසිම වාක්‍යයක් ගමු. අද අලුතෙන් කෙනෙක් ඇවිත් ඉන්නව නම් එයාටත් එක්කයි අනිත් අයට එක්කයි ලේසියෙම ඔළුවට දා ගන්න පුළුවන් වාක්‍යයක්. ලියමු මෙහෙම. සුපුරුදු දේවල් අපි සාමාන්‍යයෙන් කරන දේවල් ගැන තමයි මේ කතා කරන්නේ. මේකේ දැන් කර ඉන්න දෙයක් ගැන නෙමෙයි. ඒ අයිඩියා එකත් ඔළුවේ තියාගෙන යමු වාක්‍ය හදන්න. මම යන්නේ නැහැ. මම යන්නේ නැහැ. දාන්න මම කවුද යන්නේ නැත්තේ? යන්නේ නැත්තේ මම. right? I. එතකොට දැන් අපි නැතාර්ථය ගැන කතා කරනකොට අපි උපකාරක පද විදියට අපි ගන්නෙ do does කියන පද දෙක. එතකොට මෙයා අපි ගන්නෙ බහුවචන ගණේලා සැලකෙන නිසා අපි ගන්නෙ do. right. I do. එතකොට not නැතාර්ථයෙන් කතා කරන්නේ නැහැ කියලානේ කියන්නේ. right. I do not. මොකද්ද verb එක? මම නැත්තේ මොකද්ද? යන්නේ. I don't go. right. I don't go. මේක භාවිතයේදී කෙටි කරලා ගන්නෙ. ඉතින් මම අද
short form එක මේ විදියට ඔයාලට ලියනවා. right? don't. I don't. do not කියන එක කෙටි කරලා I don't. එතකොට මේක අමුතු එකක් නෙමෙයි. දැන් මේ වචනේ මොකද්ද කියන එක දන්නවා මේ දෙක එකතු වෙලා තමයි මේ form එක මේ විදියට short වෙලා හැදෙන්නේ. I don't go. slow මම කියලා දුන්නා ඒක I don't go. මම යන්නේ නෑ I don't go there. සාමාන්‍යයෙන් මම එහෙ යන්නේ නෑ කියන එක තමයි කියන්නේ. කොහේ හරි වෙන්න පුළුවන් යන්නේ නෑ ඒක කොහේද කියන්නේ අපි හිතමු පන්සල් පල්ලි අපි සාමාන්‍යයෙන් හැමදාම යන්නේ නෑනේ. එතකොට අපිට කියන්න පුළුවන් I don't go to temple every day. අපි හැමදාම ඇත්තටම යන්නේ නේද? අපි යනවා පොයි days වලට weekends වලට එහෙම යන්න පුළුවන්. එතකොට පාවිච්චි කරන වාක්‍ය රටාව තමයි මෙන්න මේක. right. අපි යමු ඊළඟ එකට. right. අපි ඊළඟට කියමු මම ඒක දෙන්නේ නැහැ. මම ඒක දෙන්නේ නැහැ. මේ දැන් දෙන්නේ නැහැ කියන එකක් නෙමෙයි කියන්නේ. සාමාන්‍යයෙන් අපි හිතමු හරි ගත්ත සල්ලි හරි මොනවා හරි නෝට්බුක් එකක් හරි අපි ඒක දෙන්නේ නැහැ. මොනවා හරි හේතුවකට දෙන්නේ නැහැ. ඒ අර්ථයෙන් තමයි මේක කියන්නේ I නම් එන්නේ මොකද්ද? don't give it ඒක. මම ඒක දෙන්නේ නැහැ. I don't give it. right. අපි යමු මේ විදියට. මමම ගමුකෝ. මම මස් උයන්නේ නැහැ. මම මස් උයන්නේ නැහැ. right? මම I නම් කියන්න ඕගොල්ලෝ දැන් don't cook මොනවාද? මස් meat. සමහර අය මස් උයන්න කැමති නෑ නේද? පුරුද්දක් විදිහට ඒගොල්ලෝ මස් අල්ලන්නේ නැහැ. එතකොට භාවිතා වන වාක්‍ය මේකයි කියන එක ඔළුවට දාගන්න. නැත්නම් මේක හැමදාම බෝඩ් එකේ සහ පොතේ තියෙන්න පුළුවන්. I don't cook meat. මම මස් උයන්නේ නැහැ. තව පුළුවන්. මම උයන්නේ නැහැ. මොනවද? හරක් මස්. හරක් මස් වලට අපි කියනවා beef. I don't cook beef. right? අපි මේක මේ විදියට වෙනස් කරමු. ඇය උයන්නේ නැහැ. මොනවද? ඇය උයන්නේ නැත්තේ. ඇය නම් කොහොමද කියන එක බලන්න. ඇය කියන්නේ මොකද්ද? දැන් ඔන්න ඔයගොල්ලන්ගේ උත්තර එළියට එන්න ඕනේ. මනසින් හෝ කටින්. ඇය කියනකොට එන්නේ ඇය කියන්නේ ඒක වචනයි එක්කෙනෙක්. එතකොට does. she does කියන එක කෙටි වෙනවා. මෙහෙම මම දැනට ලියන්නම් does not. right? දැනට ලියුවාට අපි අනිවාර්යයෙන්ම මේ විදිහට තමයි ලියන්නේ. doesn't කියන එක. sorry. S N apostrophe comma doesn't කියන එක තමයි ලියන්නේ. right? හරි. දැනට මම තියන්න මේක නෙමෙයි භාවිතය. මේක අපි ගමු. she doesn't cook. මොනවද? එයා beef උයන්නේ නැහැ. සමහර අය අල්ලන්නේ නැහැ නේද? කැමති නැහැ. එතකොට පාවිච්චි වෙන වාක්‍ය රටාව මේක. එතකොට she doesn't cook beef. තව මොනවද? එහෙම තියෙනවා pork කියනවා ඌරු මස් වලට. right? ඊට පස්සේ chicken උයන්න සමහර අය කැමති නැහැ. සමහර fish වෙන්න පුළුවන්. ඇය කැමති නැහැ මාළු උයන්න. right? තව මොනවද? mutton මේ විදිහට එක මස් වර්ග තියෙනවා නේද? ඒ වගේ එහෙම උයන් අකමැති අය ඉන්නවා. ඉතින් මේකෙදිම අපිට දැන් වාක්‍ය ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ට පුළුවන් නම් හදන්න වාක්‍ය බොහෝමයක් CR පොතක් හෝ අරගෙන ගොඩක් හදන තරමට අපේ මනසේ මේක රැඳිලා හිටිනවා සහ ෆැමිලියර් වෙනවා අපිට ගොඩක්. ඒක ආගන්තුක භාවයෙන් තොර වෙනවානේ. right. එතකොට අය මොනවද? ඇය කන්නේ නැහැ. මෙන්න මේ රටාවෙන් තමයි මේක කියන්නේ කියන එක තමයි මට ඔයගලන්ට දෙන්න ඕනේ. ඇය කන්නේ නැහැ මොනවද? beef. she doesn't eat. ඔන්න මෙතන මේ වාක්‍ය කීයක් තියෙනවද? she doesn't eat beef, she doesn't eat pork, she doesn't eat chicken, she doesn't eat fish, she doesn't eat mutton. I don't eat mutton. එහෙම අපි අර ඒවා කන්න ආස නැත්තම් මේ භාවිතයෙන් අපි ඒක කියනවා නේද? right.
අපි ඊළඟට යමු. මොකද්ද? අය මට වචනයක් දෙන්නේ නැහැ. She doesn't give me a word. අය මට වචනයක් දෙන්නේ නැහැ. සරලයිනේ. ඔය වගේ ඔයගලන්ට එන ඕනම දෙයක් මේ රටාව තුළ කතා කරන්න පුළුවන්. right? ඉතින් කාලය ඉවර වුණා. දැන් මම ඔයගලන්ගෙන් ඉල්ලනවා මේක හොඳට ප්‍රැක්ටිස් කරන්න කියලා. right? එහෙනම් අදට ගිහිලා එන්නම් ඔයගලන්ට ප්‍රැක්ටිස් කරන්න යාළුවනේ. bye.